සුබදවසක් කියලා පිළිගන්න අදත් ඔයගොල්ලෝ හැමදෙනාම මගේ YouTube channel එකට. ඉතින් අදත් unboxing සහ review එකක් තමයි ගෙනහැලා තියෙන්නේ. ලෝකේ ගොඩක්ම ජනප්‍රිය RC එකක් වෙන Traxxas TRX 4 කියන crawler එක තමයි ගෙනහැලා තියෙන්නේ. ඒකේ blue edition එක තමයි අපි ගෙනහැලා තියෙන්නේ. ඉතින් මෙන්න තියෙනවා box එක ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ටිකක් බරයි. ටිකක් නෙමෙයි ගොඩක් බරයි. ඉතින් බොක්ස් එකේ විස්තර ගැන කතා කරන්න කලින් පොඩි දෙයක් කියන්න ඕනේ. මේ වීඩියෝ එක ස්පොන්සර්ඩ් වීඩියෝ එකක්. ඒ වගේම මේ වීඩියෝ එකට ස්පොන්සර් කරන්නේ ලංකාවේ ලොකුම RC shop එකක් වෙන බෙල්ලන්විල පිහිටි RC racing hobby shop එක තමයි. ඉතින් ඔයගොල්ලන්ට අවශ්‍ය ඕනෑම RC එකක් වගකීමක් ඇතුව ඒගොල්ලන්ගෙන් මිලදී ගන්න පුළුවන් බෙල්ලන්විල RC racing hobby shop. මම ඒගොල්ලන්ගේ විස්තර පහල description එකේ සහ screen එකේ දාන්න. හරි. එහෙනම් අපි යන් දැන් බොක්ස් එකේ වගතුක විශේෂාංගයට. इत मे वीडियो तमें बॉक्स के इसरा बला पुलवांगे अनेक टीआरएक्स फो वाल बॉक्स पोडक विनाशा इत अभी लभ्यता नीलपाट टीआरएक्स फो कहीं बॉक्स के नीलपाट टीआरएक्स फो फोटो सदन कल दिए मे विधि अट इट पास मेट लैंड रोवर बेज के सदन कल दिए डिफेंड एत डिफेंड निर्माण समागम इट पास मेटना डिफेंड सदन कल दिए इट पास अटोकना टीआरएक्स फो स्केल एंड ट्रेल क्रॉलर की संधान कल तीना मेतन नवता ट्रैक्सस की संधान कल तीना आई मेत तीना बैटरी एंड चार्जर नॉट इंक्लूडेड की मगलांट कल की स्टैंपी रिव्यू इक बैटरी एंड चार्जर्स हमें वापी वेनम सपयागे टॉय सामान्य टॉय आरसी वाले वगे गुड हॉपी ग्रेड आरसी वाले बैटरी चार्जर्स अभी हमें वाहन अभी वेनम सपयागे इतनी मेतना टीआरएक्स फो स्केल एंड ट्रेल क्रॉलर की संधान कल तीन मेतना ट्रेल क्रॉलर की मगोल मे दिवन वीडियो के आरसी का कैटगरी की वीडियो के वीडियो के बल्ले मगोल बल दिन दाने मैं लिंक इतनी मेतना स्केल एंड ट्रेल क्रॉलर की मैं स्केल हरियट सकस कल तीनवाइन एत डिफेंड बहुदूट सामान तम स्केल मैं स्केल वन टेन स्केल एत डिफेंड वगे दहाँ एक सैज अक्तम मेक वे थिंग एक उपरी मे दिन्न मेकल सगल तीन इवे मेके बोडी पेटन बलपत्रेनो एक निशातम मेदन लैंड रो गील मे एत डिफेंड समागमे निष्पादित नीलांजने मेतन सदाहे मे बोडी पेटन बलपत्रेनो इत मेक मील वेडिवेन्न एक हेतु अक्नो मिलगन मंगी चाटकी अना बुक्स के ये पे कथा करती है नई कथम इट पे नवता नवता डिफेंड फोटो कपीट बला पुलवा बुक्स के मे पेटा होते हेम नवता रतुपाट टीआरएस फो फोटो कपीट बला पुलवा दकन पे अटीन ट्रैक्सस् इट पास लैंड रो लोगो नवता तीनों डिफेंडर टीआरएस फो स्केल एंड ट्रेड क्रोल एक तीनों इट पास मेतना सदन कल तीन द पवर ऑफ पोर्टल स्केल सदन कल तीन डिफरेंशियल रोदे कोई फोटो इधाला मैं विस्तृत वीडियो की इसाट की अना ऑफ रोड पीली मंद एत वाहन ऑफ रोड पीली मंदा धनमतीन कनेक्टना मेक तेरन अद्हा मुखद की नमक मैं वीडियो की इसाट की अना इट पास बुक्स के मेपेटाओ तपिट कल सदन कल तीन अट लीन कल एक तीन मेदन रतुपाट सीलपाट नीलपाट मे नीलपाट के मे कदाल तीन अट नीलपाट लबील तीन गील कील तीन इट पास विस्तार तीन सीरियल नंबर एक सदन कल तीन बुक्स के अभी बुक्स के उड़टे अंबाल उड़ट की हम मेन मे विधि अब बॉक्स के उड़पे बला पुलवांगे मे पेत पटंग वट इन द बॉक्स की बॉक्स के अंतर्गत देवाट सदन कल तीन टीके 2.4 गीगाहर्ट्ज़ 4 चैनल रेडियो सिस्टम मेकाई एक्सएल 5 HP वाटरप्रूफ पीएससी टाइटन 21T550 मोटर क्वालिटी टूल सेट क्विक स्टार्ट गाइड टीआरएक्स 4 रेडी टू ड्राइव विथ लैंड रोवर डिफेंडर बॉडी इत मेट TRX 4 रेडी टू ड्राइव विथ लैंड रोवर डिफेंडर बॉडी की विशेष सदन कल तीन हेतु तीन मुखद अभी मेक डिफेंडर बॉडी नैतु वेन बॉडी लबागन पुल हकीन बेन्स जीवगन की मादली अभी लबागन पुल आगे बॉडी एन शातम मेदन विशेष सदन कल तीन लैंड रोवर डिफेंडर बॉडी की
ඊට පස්සේ මෙන්න ෆොටෝස් ටික සඳහන් කරලා තියෙනවා ට්‍රාන්ස්මීටර් එකේ ESC එකේ මෝටර් එක ටූල් කිට් එක ඕන මැනුවල් එකේ ටික විදිහට මෙන්න ට්‍රැක්සස් ලින්ක් එනේබල් කියලා සඳහන් කරලා තියෙනවා Bluetooth ඩිවයිස් එකක් මම ඔයගලන්ට ස්ටැම්පිඩ් වීඩියෝ එකේදී මේ ගැන කිව්වා මං හිතන්නේ ඒ කියන්නේ වාහනේටත් අයිටම්ස් ටිකක් තියෙනවා ඒ ටික හයි කරලා ඊට පස්සේ රිමෝට් එකටත් වෙනම යුනිට් එකක් තියෙනවා ඒ යුනිට් එක හයි කරලා ෆෝන් එක රිමෝට් එකට කනෙක්ට් කළාට පස්සේ අපිට සියලුම දත්ත බලා ගන්න පුළුවන් වාහනේ මේ වෙලාවේ යන ස්පීඩ් එක මෝටරේ උෂ්ණත්වය ESC එකේ උෂ්ණත්වය කොච්චර RPM එකකින් වාහනේ යනවාද ඒ විස්තර සියලුම දේවල් ටික බැටරි එක තව කොච්චර වෙලාවකින් ඉවර වෙනවද ඒ විස්තර ටික සේරම බලා ගන්න පුළුවන් මේ සිස්ටම් එක වාහනේට හයි කළාට පස්සේ ඒක අපි වෙනම මිලදී ගන්න ඕනේ සාමාන්‍යයෙන් ලංකාවේ මුදලින් රුපියල් 15000ක් 20000ක් වගේ මුදලක් වෙනවා මේ සිස්ටම් එක ඉතින් මේක හයි කිරීමේ පහසුකම තියෙනවා වාහනේට එන්නේ අපි එක වෙනම මිලදී ගන්න ඕනේ ඊට පස්සේ මෙතන සඳහන් කරලා තියෙනවා අපිට වාහනේ පදින්න අවශ්‍ය කරන දේවල් ටික මේක ඇතුළත් නොවන ඒවා රිමෝට් එකට ඇල්කලයින් බැටරි 4යි NIMH 6 or 7 cell NIMH බැටරි පැක් එකයි 2S or 3S lipo බැටරි පැක් එකක් අපිට අවශ්‍ය වෙනවා වාහනේ පදින්න සහ බැටරි චාර්ජ් කරගන්න චාර්ජර් එකක් අවශ්‍ය වෙනවා ඊට පස්සේ මෙතනත් තව 20 ටිකක් ඒගොල්ලෝ සඳහන් කරලා තියෙනවා අපි දැන් බොක්ස් එකේ යට පැත්තට යන ඉතින් මෙන්න මෙහෙම තමයි යටිපැත්තේ අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ TRX 4 scale and trail crawler කියලා සඳහන් කරලා තියෙනවා නැවත Traxxas කියලා සඳහන් කරලා තියෙනවා මුලින්ම T-lock remote lock in differential ඒ කියන්නේ මේක deep lock and lock කරන්න පුළුවන් අපිට remote එකේ ඉස්සර කියන්නම් ඒ ගැන විස්තර ඊට පස්සේ high low range transmission වාහනයට වෙනම gear දෙකක් එනවා ඒ gear දෙක ගැන තමයි මේ කියලා තියෙන්නේ ඊට පස්සේ ස්ටීරින්ග් සර්වෝ එක එහෙම නැත්නම් හැරවීමට උපකාරී වෙන සර්වෝ එක metal gears වලින් තමයි එන්නේ ඒ කියන්නේ යකඩ දැතිරෝධ තමයි ඒක ඇතුලේ තියෙන්නේ ඒ ගැන විස්තරේ torque twist eliminator කියලා සඳහන් කරලා තියෙනවා ඒ portal axle පිළිබඳ විස්තර ඒකම ඉස්සරට කියන්න ඊට පස්සේ ටයර් ගැන receive waterproof receiver එක ගැන ඊට පස්සේ inner fenders ගැන ඊට පස්සේ cruise control පහසුකමක් තියෙනවා මෙයාට ඉතින් හිතන්නකෝ සෙල්ලම් රිමෝට් කාර් එකකට cruise control තියෙනවා කිව්වහම සුපිරි ඊට පස්සේ rigid steel frame යකඩ frame එකක් තමයි එන්නේ යකඩ කියන්නේ ඇලුමිනියම් ඊට පස්සේ මෙතන portal axles නැතුව කියලා පොඩි සඳහනක් දාලා තියෙනවා ඒක ගැනත් ඉස්සරට කියන්න ඊට පස්සේ scale details බොඩි එක හොඳ විස්තර සහිතව තියෙනවා කියලා සඳහන් කරලා තියෙනවා heavy duty wide rod dense scale සඳහන් කරලා තියෙනවා හොඳ ශක්තිමත් rod dense දාලා තියෙනවා ඊට පස්සේ ESC එක ගැන shocks ගැන angles ගැන සඳහන් කරලා තියෙනවා මෙතන මෙතන නැවතත් විශේෂයෙන් සඳහන් කරලා තියෙනවා the power of portals කියලා ඉතින් මොකද්ද මේ portal කියන එක මම වීඩියෝ එකේදී ඉස්සරට කියන්නම් දිගටම දැන්නලා ඉන්න ඊට පස්සේ මෙතන අපිට වාහනේ ඇතුලේ බොඩි එක නැතුව chassis එකේ සම්පූර්ණ ෆොටෝ එකක් දීලා තියෙනවා හරි එහෙම තමයි box එකේ වගතුක වෙන්නේ අපි එහෙනම් යන් box එක ඇතුලට ඉතින් එහෙම තමයි box එකේ වගතුක විශේෂාංගය වෙන්නේ වැඩි කතා නැතුව අපි යන් box එක ඇතුලට මේ විදිහට රිජ් ෆෝම් එකක් දාලා මෙයා හොඳට හිඩ කරලා තියෙනවා එහාට මෙහාට හෙලවෙන්නේ නැති වෙන්න එකම එහාට දාගන්න ඊට පස්සේ අපේ ඩිෆෙන්ඩ් එක අපිට මේ විදිහට එළියට ගන්න පුළුවන් ෆූ වව් නයිස් ඕන මැනුවල් එක ටූල් කිට් එක ඒ 20 ටිකක් අපිට හම්බ වෙනවා ඊට පස්සේ ට්‍රාන්ස්මීටර් එක ගන්න අපි තව ටිකක් ඇතුලට යන්න ඕන මේ විදිහට අපිට ට්‍රාන්ස්මීටර් එක බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට තමයි අපිට අපේ ඩිෆෙන්ඩර් එකේ ට්‍රාන්ස්මීටර් එක බලා ගන්න පුළුවන් වෙන්නේ
මයිකත් නැත්නම් තියාගන්න ඉති මෙන්න මේ විදිහට තමයි අපිට අපේ Traxxas TRX 4 Defender එක බලා ගන්න පුළුවන් වෙන්නේ ඉතින් මේ Traxxas කියන බ්‍රෑන්ඩ් එක ගැන පොඩි සඳහන් කිරීමක් කළොත් මම ඔයගලන්ට මගේ කලින් ස්ටැම්පීඩ් වීඩියෝ එකේදීත් ඒක ගැන කිව්වා. ඉතින් Traxxas කියන්නේ ඇමරිකන් බ්‍රෑන්ඩ් එකක්. ඒ වගේම නිෂ්පාදන කටයුතු ගොඩක් සිද්ධ වෙන්නේ තායිවාන් වල තමයි. ඉතින් ලෝකේ තියෙන හොඳම RC බ්‍රෑන්ඩ් වලින් එකක් කිව්වොත් නිවැරදි. ඊට පස්සේ අපිට ලැබිලා තියෙනවා ඕන මැනුවල් එක. ඕන මැනුවල් එකේ අපිට මේ විදිහට බුක් එකක් ලැබිලා තියෙනවා. ඊට පස්සේ බොඩි මවුන්ට් එකක්. ඊට පස්සේ මෙතන वारंटी कार्ड मेगोलंट पेना मेती वारंटी कार्ड इट पास टूल सैट टूल किट लीन इट पास मेतना अट्ठे Traxxas की पेना स्टिकर कार्ड लीन ई थिंक ये विधि तम ओन मेनुअल के मे पैकेटे तीन विस्तृति ई थिंक डिफेंड तपे मे विधि तम बलागंड पुलवा गोड क्वालिटी मारम क्वालिटी कत्ती डीटेल्स हेमगत्ता हम क्वालिटी एक डिफेंडे के बोडी के तीन विस्तर विधिटम तीयन डीटेल हेम मे विधि तम पेट पेट बलगनपूंगे सस्पेंशन हेमंट पेन सुपीरी एक्ट मेहमे इसट अनेक्रोद हेम भीम गंट पेन डिफेंडे के विस्तर काम एट डिफेंडे के मोडल हम डी 110 की मोडल दिग मोडल मेक दिग मोडल डी 110 की मोडल डी 90 की आने कोट मोडल डी 90 के 112 स्केल पोडी आरसी डिफेंडर्स दाने तीन ई थिंक डी 90 की कोट मोडल मेक दिग मोडल मे बॉडी तम डिफेंडर लैंड रोवर कंपनी के पेटन बल पत्र पेन मेतन तीन लैंड रोवर ओरिजिनल बैज सदन तीन शेल के सैट मीडर्स स्नोकल
ඇවිල්ලා තියෙනවා අපිට ඒ වගේම ෆෙන්ඩර්ස් ඇවිල්ලා තියෙනවා රූෆ් ලගේජ් එකක් ඇවිල්ලා තියෙනවා ඊට පස්සේ පිටිපස්සෙන් ගත්තොත් එහෙම ස්පෙයා වීල් එක ඇවිල්ලා තියෙනවා මේක ෆන්ක්ෂන් වෙන ස්පෙයා වීල් එකක් ඒ කියන්නේ මේ තියෙන රෝදයක් වෙනුවට අපිට භාවිතා කරන්න පුළුවන් මේ ස්පෙයා වීල් එක ඇත්ත රෝදයක්මයි තියෙන්නේ බොරු එකක් නෙමෙයි ඊට පස්සේ අනික් අයිටම්ස් ගත්තාම මේ විදිහට ඇත්ත ඩිෆෙන්ඩ් එකේ වගේම ඇවිල්ලා තියෙනවා ඉතින් මෙයාගේ ඩයිමෙන්ෂන්ස් ගත්තොත් එහෙම දිගපල දේවා ගත්තොත් එහෙම දිග තියෙනවා සම්පූර්ණ දිග අඟල් 23ක් වෙනවා ඒ වගේම සම්පූර්ණ පල්ල අඟල් 9.8ක් වගේ වෙනවා ඒ වගේම සම්පූර්ණ උස අඟල් 11.5ක් වගේ වෙනවායි කියලා ඒගොල්ලෝ සඳහන් කරලා තියෙනවා මම මැන්න බැලුවේ නැහැ කම්පැනි ඩීටේල්ස් තමයි කිව්වේ ඉතින් අපි දැන් බලමු මෙයාගේ බර කොහොමද කියලා සුපුරුදු පරිදි මන්තරාදිය ගෙනහැල්ලා තියෙනවා අදත් කිටලම් බලමු ආයිති මෙන්න මේ විදිහට ඕගලන්ට බලා ගන්න පුළුවන් ආසන්න වශයෙන් කිලෝ 3 මාරක බරක් තියෙනවා බැටරි එක නැතුව තමයි මේ බඩ බැටරි එක අහම මේක කිලෝ 4ක් හෝ කිලෝ 4ට ආසන්න මාගයක් වෙනවා ඉතින් ක්‍රෝලින් කරන්න හොඳ බරක් තියෙනවා ඒ කියන්නේ ස්ථායිතාවයේ තියාගන්න පුළුවන් පෙරලෙන්නේ නැතුව ඉතින් ස්කේල් එක ගත්තොත් එහෙම මම කලින් කිව්වා වගේ බොක්ස් එකේ විස්තර කියනකොට කිව්වා වගේම 110 ස්කේල් එකෙන් තමයි එන්නේ ඒ කියන්නේ ඇත්ත ඩිෆෙන්ඩ් එක වගේ 10න් 1ක සයිස් එකක් වෙනවා මෙයා ඉතින් මම බොක්ස් එකේද කිව්වා ස්කේල් ඇන් ට්‍රේල් ක්‍රෝලර් කියලා සඳහන් කරලා තියෙනවා බොක්ස් එකේ ඒ කියන්නේ ස්කේල් එක ගොඩක්ම දුරට නිවැරදිතාවයට ගන්න ඒගොල්ලෝ උත්සාහ කරලා තියෙනවා අනික් RC වල වගේ නෙමෙයි ඒ කියන්නේ අනික් RC වල 10න් 1යි 110 කිව්වට වෙනස් වෙන්න පුළුවන් නමුත් මෙයාගේ එහෙම නැහැ ඒක හරියටම ගන්න උත්සාහ කරලා තියෙනවා ඒ වගේම හරියටම බොඩි එක අරන් තියෙනවා ඒක නිසා තමයි බොඩි එකට පේටන් බලපත්‍ර හිමි වෙන්නේ බොඩි එකට විතර නෙමෙයි තව පේටන් බලපත්‍ර හිමි වෙන තැන් කීපයක් තියෙනවා ඇත්ලදි මම ඒ ටික කියන්න ඊට පස්සේ මෙතන ඩිෆෙන්ඩර් කියලා සඳහන් කරලා තියෙනවා අපුරු වැරදි ස්පෙලිං වැරදි මුකුත් නැහැ පේටන් බලපත්‍රයේ තියෙන නිසා නිවැරදිවම ඩිෆෙන්ඩර් කියලා සඳහන් කරලා තියෙනවා ගොඩක් කොපීස් වල ඔයගලන්ට අත්දැකීම් තියෙනවා නම් දැකලා ඇති මේව සඳහන් කරලා තිබ්බට අකුරු එහෙම වැරදි බැලු බෙල්මට ඩිෆෙන්ඩර් කියලා කිව්වට කියවන්න ගියොත් එහෙම ඩිෆෙන්ඩර් නෙමෙයි වෙන අදහසක් තමයි එන්නේ ඒ කියන්නේ ස්පෙලිං වරද්දලා තියෙන්නේ මොකද එහෙම ඒගොල්ලන්ට ඇත්ත සමාගමේ කියන්නේ මව් සමාගමේ අනුදැනුමක් නොමැතිව ඒගොල්ලන්ගේ වෙළඳ නාම භාවිතා කරන්න බෑ එහෙම වුණොත් නඩු පවරන්න පුළුවන් හැකියාව තියෙන මේ මව් සමාගමට ඉතින් මේකට පේටන් බලපත්‍රය හිමි වෙන නිසා මේ බොඩි එකට පේටන් බලපත්‍රය හිමි වෙන නිසා මේගොල්ලන්ට මේ විදිහට ඩිෆෙන්ඩර් ඒ වගේම ලෑන්ඩ් රෝවර් ලෝගෝ එක මෙතන සඳහන් කරලා තියෙනවා ඒ ටික භාවිතා කරන්න පුළුවන්. හරි. ඒ විදිහට තමයි බොඩි එකේ විස්තර වෙන්නේ. අපි එහෙනම් යන් බොඩි එක ඇතුළට. ඉතින් බොඩි එක ගලව ගන්න ප්‍රධාන වශයෙන්ම බොඩි ක්ලිප්ස් වලින් තමයි අපිට ගලව ගන්න පුළුවන් වෙන්නේ. මෙන්න මේ තැන් වලට බොඩි ක්ලිප්ස් එනවා. දැන්ට මේකේ බොඩි ක්ලිප්ස් අවි කරලා නැහැ. මේ තැන් දෙකටයි මෙතෙන්ටයි තමයි බොඩි ක්ලිප්ස් එන්නේ. ඉතින් ඒ බොඩි ක්ලිප්ස් ටික ගලව ගත්තාම සාමාන්‍ය RC එක වගේ මෙහෙම බොඩි එකෙන් අල්ලලා උස්සලා අපිට මේක ගලව ගන්න පුළුවන් හැකියාව තියෙනවා. මෙන්න මෙහෙම තමයි අපිට අපේ RC එක ඇතුළ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් බොඩි එකත් ටිකක් බරක් තියෙනවා. මොකද බොඩි එකේ ටයර් එකක් තියෙන නිසා බොඩි එකත් සැලකිය යුතු බරක් තියෙනවා. ඉතින් මේ ඩිසයින් එක ගොඩක් පරීක්ෂණ කළා ඒ විදිහට හදපු ඩිසයින් එකක් තමයි චැසියක නම් ඇත්තටම පේටන් බලපත්‍රය හිමි වෙන්නේ නැහැ. නමුත් චැසියක යම් යම් කොටස් වලට හිමි වෙනවා. මොකද චැසියකට පේටන් බලපත්‍රය හිමි වෙන්නේ මෙයා ඇන්ජිමක් තියෙන ඇත්ත ඩිෆෙන්ඩ් එක වගේ නෙමෙයි. මොකද ඉලෙක්ට්‍රික් නිසා චැසියකට හිමි වෙන්නේ නැහැ. චැසියක මං චුට්ටකට පැත්තක තියාගෙන බොඩි එක ඇතුළට යන්නම්. බොඩි එක ඇතුළු පැත්ත අපිට මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඇත්ත ඩිෆෙන්ඩ් එකේ වගේම ෆෙන්ඩර්ස් මේ විදිහට හදලා තියෙනවා එන්ජින් එකට මඩ විසික්වීම වළක්වීම සඳහා ඉන ෆෙන්ඩර්ස් පිටිපස්සෙත් තියෙනවා. ඊට පස්සේ මෙතන මේ පොඩි කූරු දෙකක් ඕගලන්ට පේනවා. මේ කූරු දෙක තියෙන්නේ බොඩි ක්ලිප්ස් වලට අමතරව චැසි එකේ මෙන්න මේ ස්ථාන දෙකට ගානට සෙට් වෙන්න තමයි තියෙන්නේ. සිදුරු දෙකක් තියෙනවා. මේ සිදුරු දෙකට ගානට බහින්න තියෙනවා. එතකොට බොඩි එක එහෙම හේ යන එක වැළක්වෙනවා. මේ බොඩි ක්ලිප්ස් වලින් හයි වෙනවට අමතරව මෙතනුත් බොඩි එකට හොඳ ස්ථායීව චැසි එකට හයි වීමට හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපිට බොඩි එක ඇතුළේ එහෙම නැත්නම් චැසි එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ගොඩක් හොඳ සෙටප් එකක් තියෙනවා. ඉතින් අපි දැන් මෙයාගේ මේ කම්පනන්ස් ගැන කතා කරන්න පටන් ගමු. ESC එකේ මේ විදිහට ටැග් එකක් දාලා තියෙනවා. ESC එකේ විස්තර තමයි ඒකේ සඳහන් කරලා තියෙන්නේ.
මම ඒක දැන්ට ගලවලා ඉවත් කරගන්න. ඉතින් මම මුලින්ම මේකේ කොටස් ටික හඳුන්වලා දෙන්නම්. මෙතන තියෙනවා ESC එක. එහෙම නැත්නම් වාහනේ ඉලෙක්ට්‍රොනික පාර්ට්ස් වලින් හાર્ට් එක බඳු සේරම කන්ට්‍රෝල් කරන්න මෙයා තමයි. ඊට පස්සේ මෙතන තියෙනවා ප්‍රධාන මෝටර එක. රෝද වලට සම්බන්ධ වෙන්නේ මේ මෝටර එක. ඊට පස්සේ මෙතන මේ පොඩි බොක්ස් එකක් වගේ තියෙන්නේ. ස්ටියරින් සර්වෝ එක. එහෙම නැත්නම් හැරවීමට උපකාරී වෙන සර්වෝ මෝටර එක තමයි ඒ තියෙන්නේ. ඉතින් ඊට අමතරව මෙතන ඔයගලන්ට මේ නිල් පාට බොක්ස් වගේව තුනක් බලා ගන්න පුළුවන්. ඉතින් මොනවද මේ අමතරව තියෙන නිල් පාට බොක්ස් තුන? මේවත් සර්වෝ මෝටර්ස් තමයි. ඉතින් TRX4 එක මෙච්චර ජනප්‍රිය වෙන්න මේකේ තියෙන පර්ෆෝමන්ස් පාලනය කරන සර්වෝ මෝටර්ස් තුන තමයි ඒ තියෙන්නේ. මම බොක්ස් එකේ වගතුක කියනකොට ඔයගලන්ට කිව්වා මෙයාගේ ගියර්ස් තියනවා කියලා. ඉතින් මේ ගියර් මාරු කරන සර්වෝ මෝටර එක තමයි මේ තියෙන්නේ. මේ සර්වෝ එකට කේබල් එකක් තමයි මේ සම්බන්ධ වෙලා තියෙන්නේ. මෙතන තියෙනවා මේක තමයි ගිය බොක්ස් එක. මේ ඔයගලන්ට පේනවා මේක තමයි ගිය බොක්ස් එක. ඊට පස්සේ මෙතන තියෙන මේ පොඩි සර්වෝස් දෙකෙන් කරන්නේ ඩිෆරෙන්ෂල් ලොක් අන් ලොක් කරන එක තමයි. ඩිෆ් ලොක් කළාම ඔයගොල්ලෝ දන්නවා ක්‍රෝලින් කරන්න ලේසි. මම ඒක ගොඩක් පැහැදිලි කරන්න මේ බැටරි එක දාලා ඔන් කළාම ඊට පස්සේ ඩිෆ් අන් ලොක් කළාම සාමාන්‍ය ගමනාගමනයට ගොඩක් පහසුයි. වංගු ගන්න එහෙම ගොඩක්ම පහසුයි. ඉතින් ඉස්සරහා ඩිෆරෙන්ෂල් එක ලොක් අන් ලොක් කරන සර්වෝ එක මේ තියෙන්නේ. පස්සෙ ඩිෆරෙන්ෂල් එක ලොක් අන් ලොක් කරන සර්වෝ එක තමයි මේ තියෙන්නේ. පොඩි මයික්‍රෝ කේබල්ස් වලින් තමයි මේවා කරන්නේ. මේ කේබල් එක ඇත්ත කේබල් එකක් වගේම අවුටර් එක සහ ඉනර් එක තියෙනවා. කළු පාටට පේන්නේ අවුටර් එක, ඊට පස්සේ මේ සිල්ලා පාටට වගේ පේන්නේ ඉනර් එක. ඉතින් සර්වෝ එක ක්‍රියාත්මක වෙනකොට මේ ඉනර් එක ඇදිලා ඒ කේබල් එකෙන් ඩිෆරෙන්ෂල් එකට මෙන්න මෙහෙම ඔබලන්ට පේනවා මෙතන සම්බන්ධ වෙලා තියෙනවා. ඩිෆරෙන්ෂල් එක ලොක් අන් ලොක් වීම සිදු වෙනවා. ඉතින් ඉස්සරහත් මෙන්න මෙතන සම්බන්ධ වෙලා තියෙනවා. නැත්නම් ඔයගලන්ට පේනවා. ඉතින් ඒ විදිහට තමයි අමතර සර්වෝ මෝටර්ස් තුනෙන් සිද්ධ කරන රාජකාරිය වෙන්නේ. ඒ වගේ මෙතන බැටරි කම්පාර්ට්මන්ට් එක බලා ගන්න පුළුවන් අපිට. මේක ඩුවල් බැටරි ට්‍රේ එකක් විදිහට හඳුන්වනවා. ඒ කියන්නේ බැටරිස් දෙකක් රඳවන්න පුළුවන්. ඉතින් මෙතන මේ ඔයගලන්ට පේනවා මෙන්න මේ සම්පූර්ණ කොටස එක බැටරියකුත් මෙන්න මේ පොඩියට වල වගේ තියෙන කොටස එක බැටරියකුත් රඳවන්න පුළුවන්. ඉතින් මේක නම් ගොඩක් පොඩි බැටරි එකක් තමයි රඳවන්න පුළුවන්. ඉතින් ඒ වගේම තව විශේෂ දෙයක් කියන්න ඕනේ, මෙයාගේ බර බැලන්ස් කරලා තමයි මේ ක්‍රෝල එක හදලා තියෙන්නේ. ඒ කියන්නේ බර සමානුපාත වෙන විදිහට බර එක පැත්තකට වැඩි වෙන්න අඩු වෙන්න එහෙම නැති වෙන්න තමයි හදලා තියෙන්නේ. මේ මෝටර එක ප්‍රධාන මෝටර එක සාමාන්‍යයෙන් ගොඩක් RC වල තියෙන්නේ මැද්දේ, එහෙම නැත්නම් පිටිපස්සට වෙන්න. නමුත් මෙයාගේ මේක ඉස්සරහට ගෙනහැල්ලා තියෙනවා. ඒ ඉස්සරහට ගෙනහැල්ලා තියෙන හේතුව තමයි මේ බර බැලන්ස් කරන්න. ඉතින් එතකොට සාමාන්‍යයෙන් කන්දක් වගේ නගිනකොට ඉස්සරහ බර මඩි වෙලා පිටිපස්සේ බර වැඩි වුණොත් එහෙම ඉස්සර රෝද දෙක උඩ කැරකෙන්න පුළුවන් සම්භාවිතාවය තියෙනවා ඝර්ෂණය අඩු වෙලා. ඉතින් ඝර්ෂණය වැඩි කරන්න ඉස්සරහ බර වැඩි කරන්න මේගොල්ලෝ මේ ඩිසයින් එකේදී මෝටර එක ඉස්සරහට ලබා දීලා තියෙනවා. ඉතින් මේ කම්පනන්ට්ස් වල ෆීචර්ස් ගැන කතා කරගෙන ගියොත් එහෙනම් මේ පොඩි සර්වෝ මෝටර්ස් තුන ග්‍රෑම් 950ක ටෝක් එකක් තමයි ඒගොල්ලන්ට තියෙන්නේ. ඒ වගේම මෙතන මේ තියෙන ඉස්සර තියෙන ප්‍රධාන සර්වෝ මෝටර එක, එහෙම නැත්නම් හැරවීමට උපකාරී වෙන ස්ටියරින් සර්වෝ එක, සර්වෝ මෝටර එක මේක කිලෝ 13ක ටෝක් එකකින් සමන්විත වෙනවා. ඒ වගේම මෝටර එක ගැන කතා කළොත් එහෙම ට්‍රැක්සස් ටයිටන් 21T550 කියන බ්‍රෂ් මෝටර එක තමයි එන්නේ. ඉතින් ක්‍රෝල එකක් නිසා මේකට බ්‍රෂ් සෙටප් එකක් හොඳටම ඇති. මොකද ක්‍රෝලර්ස් කියන මාදිලිය ගොඩක් අයියේ යන එකත් නෙමෙයි, ක්‍රෝලින් වලට එහෙම නැත්තම් කඳු නගින්න ඕෆ් රෝඩ් ඒ වගේ වලට පාවිච්චි කරන නිසා බ්‍රෂ් මෝටර්ස් තමයි සාමාන්‍යයෙන් ගොඩක් එන්නේ ක්‍රෝලර්ස් වලට. ගොඩක් නෙමෙයි ඔක්කොටම එන්නේ බ්‍රෂ් මෝටර්ස් තමයි. බ්‍රෂ්ලස් කරොත් තමයි කවුරු හරි ස්ටොක් එන්නේ බ්‍රෂ්ලස්. ඉතින් මේ විදිහට ප්‍රධාන මෝටර එක බලා ගන්න පුළුවන්. මෝටර එක ඇතුලේ ෆෑන් එකක් තියෙනවා, ඔයගලන්ට පේනවා ගැටගෙනකොට. ඉතින් ඊළඟට අපි කතා කරමු RC කාර් එකේ රෝලර් එක. මේක තමයි RC කාර් එකේ හදවත වෙන්නේ. ඉතින් සේරම මූඩ්ස් අරව මේවා සෙටප් ඔක්කොම සේව් වෙලා තියෙන මෙයාට තමයි. ඉතින් ට්‍රැක්සස් වෝටර්ප්‍රූෆ් XL5HV කියලා සඳහන් කරලා තියෙනවා, TS කියලා සඳහන් කරලා තියෙනවා. ඉතින් විශේෂයෙන් කියන්න ඕනේ, මට කියන්න බැරි වෙනවා, මේ වාහනය ෆුලි වෝටර් ප්‍රූෆ් වාහනයක්. අපිට වතුර දාන්න පුළුවන් බය නැතුව. නමුත් RC කාර් එක වතුර දාන එක මම නම් අනුමත කරන්නේ නැහැ. නමුත් මේගොල්ලෝ මේක ෆුලි වෝටර් ප්‍රූෆ් වාහනයක් විදිහට තමයි සඳහන් කරන්නේ. මේක බ්‍රෂ් ESC එකක්, බ්‍රෂ් මෝටර් එකට එන බ්‍රෂ් ESC එක. ඉතින් ඒ වගේම ඇම්පියර් 60ක බලයක් මෙයාට නිපදවන්න පුළුවන්. ඒ වගේම බැටරිස් ගත්තොත් එහෙනම් මම බොක්ස් එකේ ඩීටේල්ස් කියද්දි කිව්වා NIMH සහ ලිපෝ බැටරි සපෝට් කරනවා. ලිපෝස්
लिपो बैटरी 3S දක්වා උපරිම support කරනවා. ඒ කියන්නේ volt 11.1ක බැටරි එකක් අපිට උපරිම මෙයාට සම්බන්ධ කරන්න පුළුවන්. volt 7.4 නැත්නම් volt 11.1 කියන බැටරි දෙකෙන් අපිට මෙයාව run කරන්න පුළුවන්. මෙතන 3S කියලා සඳහන් කරලා තියෙන්නේ ඒකයි. ඉතින් මෙතන මේ බැටරි plug එක ගැන පොඩ්ඩක් කියන්න ඕනේ. මේ බැටරි plug එක මාරු කරලා තියෙන්නේ මේගොල්ලෝ hobby shop එකේ මාරු කරලා තියෙන බැටරි plug එක. මොකද මේක තමයි ගොඩක්ම හොඳ බැටරි plug එක විදිහට සලකන්නේ. මේ XT60 කියන බැටරි plug එක තමයි මේකට දාලා තියෙන්නේ. මේගොල්ලන්ගේ Traxxas එකෙන් original එන බැටරි plug එක අයින් කරලා මේ plug එක දාලා තියෙන්නේ. මොකද මේ plug එක ගොඩක් හොඳ quality plug එකක්. ඉතින් මේ ESC එකේ ड्राइव मोड्स पहाक तीयनवाने मोड पहाकट अपीट मे रन करवा मे वाहन ड्राइव मोड पहातम स्पोर्ट मोड रेस मोड ट्रेन मोड ट्रेल मोड क्रोल मोड ई थिंक उन्नो पहापीट लभिल तीयन ई थिंक स्पोर्ट मोड सामान्य मोड तम स्पोर्ट मोड इसट सीएट सी आई पीट पास सीएट सी आई ब्रेक सह ए पवेट लभन इट पास रेसिंग मोड गत्ता इसाट सीएट सी आई सह ब्रेक विरा रिवर्स अभी लिना रिवर्स कैंसल ये मोड दम रिवर्स वेडकने वाहन इट पे ट्रेनिंग मोड लेना ट्रेनिंग मोड दम वाहन फुल पवर के सीएट पनहतम अवटपुट दिने वाहन फुल पवर के सीएट पनहा अभी बल दी ऐ थिंक पड़ी लमेट पदीन दिना वाहन हपगण तो पर्श्रम पदीन दिन पुलवा ट्रेनिंग मोड दा मुखद वाहन तीन संपूर्ण पवेक सीएट पना कड़क तम एट दें इट पास आप ट्रेल मोड लिना ट्रेल मोड इसट पसट ट्रिगर साधिट तीन न्यूट्रल पोजिशन तम तीन वाहन हई ये ट्रिगर का तैयारियों गी स्पीड हिम स्पीड टिकट टिक अड़क वाहन आनावा इट पास क्रोल मोड लिना क्रोल मोड इसट आनावा पसट आना ये ट्रिगर अतल तीन एक ट्रिगर अतल तीन न्यूट्रल ब्रेक वेना इतना क्रोलिंग करोड़ पहासुई अमार उस्ताने नगे हदीस तपिट ट्रिगर अतर हेम ट्रिगर की अने मे रिमोट के मेन मे अल्लन को मेक मे विधि दी वाहन ब्रेक दीन वाहन मेह मे अन्न बे मोटे लोकड़े निे ट्रेल मोड के मेक अतल तीन मे विधि अन्न पुलवा मलिन सद अंकली ई थिंक क्रोल मोड मे विधि हट मे हटे अन्न बे न्यूट्रल दिखे मे ट्रिगे का अतल तीन वाहन ब्रेक ई थिंक कंदक मेदेम अभी आयास ट्रिगे का अतरी वाहन ऑटो ब्रेक नवतिला हिटना अच्छे एक तम क्रोल मोड एवगेम इमीडियट रिवर्स की फंक्शन लेना क्रोल मोड एक अभी सामान्य विधि इसट गि अतल मेके पाट पसट कड़पुगम टग्गल पसट कड़पुल वाहन इतनी सामान्य मोड एहमेमेंवे सामान्य विधि इसट गि मेक एक पाटक मेहमेलू हम ब्रेक अतल आई एलू हम तम रिवर्स एकटे थिंक क्रोल मोड मेक सामान्य विधि टेवल एक पाट एलू हम टग्गल पिटी पसट कड़पुल हेकि अवतीवा हाँ ये विधिता ईएससी के विस्तर वेन्े इवे मे पड़ी माइक्रोसर्व मोडल नंबर्स की ट्रैक्सस विस्सा हेटपहाकन सर्वो सैट तम आप लिने डिफरेंशियल लोकअनलोकम सह गियर्स मारे इट बस मे आगे प्रधान सर्वो मोट मैं हेरवीम उपकारी सर्वो मोट मेन मे विधि मेतन इसम आप मौंट कलर तीन बलगन पुलवा इट मेन मेहमल मोडल बलगन पूर्वन ट्रैक्सस विस्स हेतप एक्स की सदन कल मोडल नंबर इत मेक मेटल गियर्स अवेकल दटीरोध सीएल तीन मेटल इवागे कि दातन ओके मे हेकिन मे हाट इत मेव मेक गियर्स दिखा तीन गील थिंक गियर्स दिखा तीन मेन मेक तम गियर बॉक्स मल पेनवा मे मोट के संबंध तीन मे गियर बॉक्स इत मे हई लो स्पीड के लिए गियर्स देगा तीन ई थिंक क्रॉलिंग कर लो स्पीड सामान्य दावे हई स्पीड तपिट बावित करवागे मैं स्लीपर क्लच कैनो ट्विन फ्रिक्शन प्लेट की स्लीपर क्लच मोदी के तमें फ्रिक्शन प्लेट दिखकिंगनो दटी रोद हाँ एक्वागे मे कैतल तीन कोटेमेंट दटी रोद सीएलम मेटल लोलींतमे मेकल फोटो पेन सीएलम मेटल लोलिंग एंडे इत मे आगे हेरवीन पद्धति कथा करे मे आट सर्वो सेवे कने मगे खाली रिव्यूस देखे मैं स्टैंपीड रिव्यू के सह इसे डी रेसिंग रिव्यू के मंकीवा सर्वो सेवे का पीली मदद इतना दंडो दम गी वीडियो देख बल मैं लिंक दिन डिस्क्रिपन के तीना
ඉතින් සර්වෝ සේව එකක් අවශ්‍ය වෙන්නේ නැහැ මේක ගොඩක් හයියෙන් යන එකක් නෙමෙයි ක්‍රෝල එකක් නිසා මෙයාට ඩිරෙක්ට් ස්ටීරින් කියන සිස්ටම් එක තමයි තියෙන්නේ ඒ කියන්නේ සර්වෝ එකෙන් කෙලින්ම රෝද වලට බලය යනවා සර්වෝ සේව එකක් හරහා නෙමෙයි යන්නේ ඒ වගේම මෙයාගේ ස්ටීරින් ඇන්ගල් එක අංශක 45ක් විදිහට සඳහන් වෙනවා ඉතින් ඔයගොල්ලන්ට පේනවා මගේ කලින් වීඩියෝස් බලලා තියෙනවනම් මෙයා ගොඩක් හැර වෙනවා මේ විදිහට මෙහෙම තියෙන රෝදේ අංශක 45ක් දක්වා ගොඩක් හැර වෙනවා මේ විදිහට ඔයගලන්ට පේනවා ඉතින් ඒක ගොඩක්ම හොඳයි ක්‍රෝලින් වලදී ගොඩක්ම වටිනා සාධකයක් ඒක ඊට පස්සේ චැසි බාර් එක ගත්තොත් එහෙනම් මෙන්න මෙහෙම තමයි අපිට චැසි බාර් එක බලා ගන්න පුළුවන් වෙන්නේ ඉතින් මිලිමීටර 1.5ක ඝනකමක් තියෙන ප්ලේට් එකකින් තමයි මේ චැසි බාර් එක හදලා තියෙන්නේ ලැඩර් ස්ටීල් ෆ්‍රේම් කියන ආකෘතියෙන් තමයි ඒ කියන්නේ සාමාන්‍ය ඉනිමගක් ආකාරයෙන් මෙහෙම රේල්ස් දෙකක් මේ විදිහට යවලා ඒ රේල්ස් දෙක අතරට මෙහෙම කැලි දාලා සවි කළා තමයි හදලා තියෙන්නේ ඉතින් ඒ කොටස් වලට හાર્ඩ් ප්ලාස්ටික් වලින් හදපු එහෙම නැත්නම් නයිලොන් වලින් හදපු ප්ලාස්ටික් කොටස් මේ විදිහට අමුල්ලා ඒ වල අවශ්‍ය උපාංග රඳවලා තියෙනවා ඉතින් ඊට පස්සේ සස්පෙන්ෂන් ගැන කතා කළොත් එහෙම ට්‍රැක්සස් GTS shocks තමයි අපිට ලැබෙන්නේ ට්‍රැක්සස් ලාගේම බ්‍රෑන්ඩ් එකක් වෙන GTS කියන shock එක ඉතින් ගොඩක් හොඳ පර්ෆෝමන්ස් තියෙන ඔයිල් shocks තමයි ලැබෙන්නේ මේ shocks ඇතුළට ඔයිල් තමයි පුරවලා තියෙන්නේ ඒ වගේම ඇඩ්ජස් කරන්න පුළුවන් මෙන්න මේ කොටස කරකවලා shock එකේ ස්පින් එකේ ටෙන්ෂන් එක අඩු වැඩි කිරීමේ හැකියාව තියෙනවා ඉතින් ක්‍රෝලින් වලදී ගොඩක් හොඳ පර්ෆෝම් එකක් දෙන්න පුළුවන් මේ shock වලට ඒ හැකියාව තියෙනවා ඒ වගේම මෙයාගේ මේ shocks පිටිපස්සේ shock mount එක මේ set එකත් එක්කම මෙහාට කඩලා සහ එහාට කඩලා මෙයාගේ wheel base එක වාහනේ රෝද අතර දුර ඉස්සරහ සහ පස්ස අතර රෝද අතර දුර අඩු වැඩි කිරීමේ හැකියාව තියෙනවා ඉතින් අපිට ඒක වැදගත් වෙනවා වෙන බොඩි සෙල්ස් භාවිතා කිරීමේදී කස්ටම් බොඩි සෙල්ස් භාවිතා කිරීමේදී තමයි ඒක වැදගත් වෙන්නේ ඉතින් මේ විදිහට wheel base එක අඩු වැඩි කරන්න පුළුවන් කියලා ට්‍රැක්සස් සමාගමෙන් සඳහන් කරලා තියෙනවා ඉතින් මෙන්න මේ box එක ගැන කතා කළොත් මේක තමයි receiver box එක මේක ඇතුලේ තමයි receiver එක තියෙන්නේ ඒ වගේම මෙතන ඕගලන්ට පේනවා ඇන්ටනාව තියෙනවා වාහනයට සිග්නල් ඇතුලත් කරගන්න ඇන්ටනාව තමයි මෙයා මෙයාගෙන් අරගෙන receiver box එකට හරහා ගිහිල්ලා එතනින් තමයි සිග්නල් සැරෙම බෙදා හැරීම සිද්ධ කරන්නේ ඉතින් මම ඒවල කිව්වා පේටන් තියෙන තව items තියෙනවා කියලා ඉතින් මේ item වලින් එකක් තමයි මෙන්න මේ receiver box එක මේ receiver box එකට පේටන් තියෙනවා මේක අපිට ගැලවුවොත් බලා ගන්න පුළුවන් නිල් පාට rubber o-ring එකක් දාලා තමයි මේ box එක හයි කරලා තියෙන්නේ එතකොට receiver එක මේක ඇතුලේ තියෙනවා receiver එකට වතුර යන්නේ නැහැ මේ waterproof receiver box එක නිසා ඉතින් ඒ වගේම මේ receiver එකේ අපිට fail safe පහසුකම ලැබෙනවා fail safe කියන්නේ අපි වාහනේ remote එකේ range එකෙන් එළියට යවුවොත් එහෙම හදිසියවත් බැරිවා හරි අපේ අතින් ගියොත් එහෙම වාහනේ එතනම නතර වෙන විදිහට තමයි මෙයා හදලා තියෙන්නේ ඒ කියන්නේ හදිසියව remote එකේ පරාසයෙන් එළියට ගියාට වාහනේ ගිහිල්ලා වාහනේ out of control වෙන්නේ නැහැ කියන්නේ පාලනයෙන් තොර වෙන්නේ නැහැ පාලනයෙන් තොර වෙනවා තමයි රිමෝට් එකේ පරාසයෙන් එළියට ගියාම නමුත් අන්තරාදායක ලෙස ගිහිල්ලා කාගේවත් ඇඟේ හැපෙන්නේ නැති වෙන්න පාලනයෙන් එළියට ගිය ගමන් ටක් ගාලා මෙයා එතනම බ්‍රේක් වෙන විදිහට හරි ගස්සලා තියෙනවා ඉතින් ඒක තමයි ෆේල් සේෆ් පහසුකම කියන්නේ ඉතින් මේ ෆේල් සේෆ් පහසුකම නැති එකක සාමාන්‍ය රිමෝට් එකේ පරාසයෙන් එළියට ගියොත් එහෙම එයා ඒ තියෙන ස්පීඩ් එකෙන් එවලේ අන්තිමට රිමෝට් එකෙන් දීපු ස්පීඩ් එකෙන් දිගටම ගමන් කිරීමට හැකියාව තියෙනවා ෆේල් සේෆ් පහසුකම තිබ්බහ වෙන්නේ එහෙම වෙන්නේ නැහැ රිමෝට් එකේ සිග්නල් ලොස්ට් වෙච්ච ගමන් ටක් ගාලා එයා නවත්ත ගන්නවා ඉතින් ඒක තමයි ෆේල් සේෆ් පහසුකමේ වටිනාකම වෙන්නේ ඉතින් ඒ විදිහට තමයි රිසීවර් බොක්ස් එකේ කතන්දර වෙන්නේ බැටරි කම්පාර්ට්මන්ට් එක අපිට මේ විදිහට මේක ස්ලයිඩ් කරලා උස්සලා බැටරි එක දාගෙන ඉමේ හැකියාව තියෙනවා මෙන්න මෙතන පේටන් නම්බර් එක සඳහන් කරලා තියෙනවා ඊට පස්සේ මෙතන වාහනේ සීරියල් නම්බර් එකක් එක්ක මේඩ් ඉන් තායිවාන් කියන එක සඳහන් කරලා තියෙනවා ඒ කියන්නේ තායිවාන් රටේ තමයි මේක නිෂ්පාදනය කරලා තියෙන්නේ ඊට පස්සේ ටයර්ස් ගැන කතා කළොත් එහෙම 1.9 ඉන්ච් ඒ කියන්නේ පළල අඟල් 1.9ක් වන ටයර්ස් තමයි අපිට ලැබෙන්නේ ස්පොන්ජ් ෆෝම් පුරවපු ටයර්ස් අපිට ලැබෙනවා ස්වභාවික රබර් වලින් තමයි මේ මැටීරියල් එක නිෂ්පාදනය කරලා තියෙන්නේ ඒ කියන්නේ මේ ටයර් ස්වභාවික රබර් වෙනවා ඉතින් අපි දැන් ට්‍රාන්ස්මීටර් එක ගැන කතා කරොත් එහෙනම් මෙන්න මේ විදිහට තමයි අපිට ට්‍රාන්ස්මීටර් එක බලා ගන්න පුළුවන් වෙන්නේ ට්‍රක්සස් වගේ හැම වාහනයකම වගේ එන්නේ මේ විදිහට තමයි ට්‍රාන්ස්මීටර් එක ඉතින් TRX 4 එකේ විතරක් මේ විදිහට පොඩ්ඩක් වෙනස් වෙනවා බටන් තියෙන බටන් වැඩිපුර බටන් දෙකක් අපිට එකතු වෙනවා 4 channel ට්‍රාන්ස්මීටර් එකක් තමයි අපිට ලැබෙන්නේ සාමාන්‍ය විදිහටම ට්‍රිගර් එක මෙතන තියෙනවා ඒ වගේම ස්ටීරින් නොබ් එක තියෙනවා ඒ වගේම ඩිෆරෙන්ෂල් ලොක් අන්ලොක් ඒ ස්විච් එක තියෙනවා මේකේ
इसहाट गया हरियट मे पेट डिफरेंशियल देख फुल ओपन इट पस मेदर दम एक डिफेक्ट लोकना मे पेट दम डिफरेंशियल लोकना एवं तीन मेतन हाई लो स्पीड देख तीन गियर मार्क पुलवा एक इट पास मेन स्टीरी ट्रिम मेकअपीट हदागन पुलवा मेतन मल्टीफंक्शन नोबेक तीन इट पास मेतन मेनू बटन का सह सेट बटन का अपीट लबिल तीन सेट बटन के दाम क्रूज कंट्रोल पास अपीट लबा दें मे आगे स्टैंपीड के इवागे सेट बटन के कले सेल्फ राइटिंग पास इट मे आगे सेल्फ राइटिंग है क्रूज कंट्रोल लबा दी तीन एवेन वोट इवागे मे आगे टीएसएम पास ऐक्टिव कर लेने अपीट अवश्य ऐक्टिव करना तम ये अपीट अवश्य रिमोट के मोड प्रोफाइल के सिलेक्ट कर टीएसएम पास ऐक्टिवेट करना पुलवा मेक ऐक्टिवेट कर लेने हैं पास तीन जैरो क्लब नम टीएसएम पास ऐक्टिव कर लेने हैं मल्टीफंक्शन नोबिंग करना पुलवा क्रूज कंट्रोल पास सीट मारक अभी वाहन बैटरी दाल उल बल कोहमद वेडगीडवेन मैं दागन बैटरी थ्री एस बैटरी कम दागे थ्री एस की लगे वोल्ट को दशमेकाई मिलियन पी आर दाग बैटरी कम दागे बैटरी क्लिप करना मैं थे क्लिप करें इसल कर ट्रांसमीट मैंने मेतन ऑफ स्विच मेक दागता मेतन इंडिकेट करना डिफ्लॉक मे भी दागना मेक तिबुने इतने सह इट पास मेन मे बटन आप वाहन उनकर पुलवा दी ई थिंक कलिंग की ओगलंटे पेनो लोक स्टीरिंग ऐंगल कत्ती गुड खेरवे नो रोदे लोको स्टीरिंग ऐंगल कत्ती गुड खेरवे नो रोदे इक हंस हाथी स्पाक हेरवे नो आप पुड हिमीट इसरा हट अल बल इट पास अभी बलू मे आगे क्रूज कंट्रोल पास ऐ थिंक क्रूज कंट्रोल पास गुडक आरसी से रिमोट कार तीन गेल हिता मारे ई थिंक क्रूज कंट्रोल पास तीन मेट्री गेक मेहमे स्पीड अल्लांग इन मे सैट बटन उबंधता है मीट कल इंकलन है अभी कल बलू एक विधिमेन मंदे सामान्य वेकि अल्लांगना पेन रोद कैरकना अत्यार अरे गडकना मुझे रिमोट मेन मेहन तीयना पेन अदगना रिमोट के मैं हेरवते हेम हेरवेनो नम ट्रिगर के अल्लन आवश्यक है अभी हरो हर निश्चित वेगे की याट इकम वेगे की सारे याम हेकिया आई अभी मेक अल्ल बल अति मेक वेगे वेडिकल हम ए टिकट वेगे वेडिये कड़के अत्यारी हम आई कलिंग अभी सैट करेगेम कड़केना ब्रेक कलो ऑफेनो क्रूज कंट्रोल पास ऑफेनो ब्रेक कल हम इति स्टीरिंग ट्रिम मेक मे विद हदागन पुलवा अभी अनेक फीचर्स टीका बल गियर चेन क्रीम सह डिफरेंशियल अनलॉक क्रीम लॉक अन लॉक क्रीम गियर देखा तीन गियर मंगलंट की लो हाई विधि हेट हाई स्पीड लो स्पीड विधि हेटो इत मे तीन गियर मारे सो एक मेन मे बटन के गियर्स दाण तीन मेन मेरे अतुपाट बटन के पेना मंदा ये बटन बैटरी दाल उनके वाहन ये बटन उठट पहाल दाल बाल मेन मे विधि हेट ఒకలంట పైన గియర్స్ మారు వేన హరి అపి దెన్ ఈలగట బలుము డిఫరెన్షియల్ లాక్ అన్ లాక్ వేన సీన్ ఎక కొహమద వెన్నే కియలా ఇతి అపి దెన్ మొలిమ బలుము మే వేలావేది వాహనే డిప్ లాక్ ద అన్ లాక్ ద కియలా మనం ఇస్రా రోద మే విడియట కడకొన ఒకలంట పైన రోద దెక దెపెట్టట కడగెన రోద దెక మెహెమ కడగెవహమ దెపెట్టట కడగెన కియన్నే డిఫరెన్షియల్ అన్ లాక్ వేలా తీన్నే మే వేలావేది పిటిపస్సత్ కడకొల బలన్న పిటిపస్సత్ అన్ లాక్ వేలా తీన్నే ఇట పస్సే మనం మెత్న రిమోట్ ఎకే मैं उड़न उब्बे का दागन ना मैदेट मेट दागत्ता हम वगलन पेना इसल डिफरेंशियल संबंध होना सो एक वेडकला आई बल उन्हें सो एक वेडकला एक इसल डिफरेंशियल लॉक पे नोड़े मन बल्लो इस डिफरेंशियल लॉक पास अनलॉक ई थिंक ये पास मत दी रही है एक
සම්පූර්ණ ඩිෆ් අන්ලොක් කරලා තියන්න පුළුවන් ඒ වගේම ඉස්සරහා විතරක් ඩිෆරෙන්ෂල් ලොක් කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා ඉතින් ඒක ඇවිල්ලා තියෙන්නේ අපි සාමාන්‍යයෙන් ක්‍රෝලින් කරනකොට කන්දක් වගේ නගිද්දී ඉස්සරහා රෝද දෙකෙන් තමයි කන්ද නගින්න පටන් ගන්න. ඉතින් එතකොට ඉස්සරහා ඩිෆරෙන්ෂල් අන්ලොක් වුණොත් එහෙම එක රෝදක ඝර්ෂණය අඩු වුණොත් එහෙම සම්පූර්ණ බලය එතනින් පිට වෙනවා අනික රෝදේ කැරකෙන්න නැතුව යනවා. ඉතින් අන්න ඒ හේතුව නිසා තමයි ඉස්සරහා විතරක් ඩිෆරෙන්ෂල් අන්ලොක් කරන්න දීලා තියෙන්නේ. දැන් අපි නිකන් එක්ස්ට්‍රේට් කරලා බලමු සාමාන්‍ය විදියට කැරකෙනවා. කැරකෙන ගමන් මම පිටිපස්සේ කරෝදේ නිකන් අල්ලලා බලන්න. ඉතින් මම දැන් පිටිපස්සේ කරෝදේ මේ විදියට අල්ලගෙන එක්ස්ට්‍රේට් කරනවා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා පිටිපස්සේ අනික රෝදේ කැරකෙනවා. අතෑරියොත් මේකත් කැරකෙනවා. ඉතින් ඩිෆරෙන්ෂල් අන්ලොක් වුණාම වෙන්නේ ඒක තමයි බලය පිට කරගන්න ලේසිම විදිහට එයා බලය පිට කරගන්නවා. එක රෝදයක් හිරවුනොත් එහෙම ඒ රෝදේ අතෑරලා දාලා අනික රෝදෙන් එයා බලය එළියට දෙනවා. ඉතින් ඒක තමයි ඩිෆරෙන්ෂල් එක වෙන්නේ. ඉතින් ඒක වාසියක් වෙන්නේ වාහනේ හරවන වෙලාවට තමයි. හරවනකොට ඕගොල්ලෝ දන්නවා ඇතුලේ රෝද දෙක අඩු දුරක් තමයි යන්නේ. වාහනේ එළිය පැත්තේ රෝද දෙක වැඩි දුරක් යනවා. ඉතින් එතකොට ඇතුළ රෝද දෙක අඩු වේගකින් කැරකෙන්න ඕනේ. එළිය රෝද දෙක වැඩි වේගකින් කැරකෙන්න ඕනේ. ඉතින් ඒ නිසා ඩිෆරෙන්ෂල් තාක්ෂණය හොයාගෙන තියෙනවා. එතකොට වාහනේ ළඟ හරවන්න ඒ වගේම ස්මූත් හරව ගන්න පුළුවන් හැකියාව වෙනවා. නමුත් අපි ක්‍රෝලින් කරද්දි ඩිෆරෙන්ෂල් තිබිලා බෑ. මොකද එක රෝදයක් උඩට ඉස්සුනොත් එහෙම හදිස්සියට ඒ රෝදේ කැරකි කැරකි තියෙනවා. අනික රෝදෙන් අපිට ගොඩට එන්න හම්බ වෙන්නේ නැහැ. ඒ නිසා තමයි ඩිෆ්ලොක් පහසුකම එන්නේ ක්‍රෝලින් කරන්න. මන්ද ඉස්සරහ රෝදේ දැන් අපි ඩිෆ් ලොක් කරලා තියෙන ඉස්සරහ රෝදේ මෙහෙම පොඩ්ඩක් අල්ල බලන්න තදින් අල්ලන්නේ ඉස්සරහ රෝදේ මේ විදියට නෑ අතත් එක්කම කරගෙනවා පස්ස රෝදේ ආයි පෙන්නන්න අල්ලුවත් එහෙම බොහොම පොඩි ආයාසයක් තමයි ඔයගලන්ට පේනවා අත සුට්ටක් ගැස්සෙනවා පොඩි ආයාසයක් තමයි එන්නේ ඊට පස්සේ එහා පැත්තේ රෝදේ කරගෙන පටන් ගන්නවා ඉතින් මන්ද ඒක ඔයගලන්ට මේ විදියට පෙන්නන්නම් දැන් මේ වෙලාවේ වාහනේ ඩිෆරෙන්ෂල් ඔක්කොම අන්ලොක් කරලා තියෙන්නේ දැන් මම වාහනේ මේ පැත්ත උස්සලා ට්‍රිගර් එක අල්ලනවා මේ විදියට ඇල්ලුවාම ඔයගලන්ට පේනවා මේ පැත්තේ රෝද දෙක ඉස්සලා තියෙන පැත්තේ රෝද දෙක කැරකෙනවා ඉතින් ක්‍රෝලින් කරන අවස්ථාවකදී මේ වගේ වුණොත් එහෙම ඒ කියන්නේ එක පැත්තක රෝදයක් හෝ රෝද දෙකක් හෝ ඉස්සුනොත් එහෙම ඩිෆරෙන්ෂල් අන්ලොක් තියෙනකොට එයා ඉස්සලා තියෙන යාට ලේසි පැත්තෙන් එයා බලය පිට කරනවා හැමතිස්සෙම. එතකොට වාහනේ අපිට එතනින් ඉස්සරහට ගෙන යෑමේ හැකියාව නැතුව යනවා. ඉතින් ඒක නිසා තමයි මේ ඩිෆරෙන්ෂල් ලොක් කරන්න පුළුවන් පහසුකම වෙන්නේ. දැන් මම ඩිෆරෙන්ෂල් ටික ලොක් කරලා පෙන්නන්නම් ඕගොල්ලන්ට. මෙන්න මේ විදිහට මම ඩිෆරෙන්ෂල් දෙකම ලොක් කර ගන්නවා. දැන් මම මේ පැත්ත උස්සලා ට්‍රිගර් එක අල්ලනවා. දැන් ඕගොල්ලන්ට පේනවා වාහනේ ඉදිරියට ගියා. නැවතත් පෙන්නන්න. කලින් වගේ මේ පැත්තෙන් විතරක් බලය පිට කළ නිකන් නෑ. ඩිෆරෙන්ෂල් ලොක් කළ නිසා බලය සමානව එහා පැත්තට යනවා. ඒ නිසා එහා පැත්තේ රෝදක් කැරගෙනවා. නැවතත් ඩිෆරෙන්ෂල් අන්ලොක් කරලා පෙන්නන්න. එතකොට ඉස්සිලා තියෙන පැත්තෙන් බලය ලේසියෙන්ම පිට කරගන්න පුළුවන් තැනින් එයා බලය පිට කරනවා. ඉතින් ඔන්න ඔහම තමයි ඩිෆරෙන්ෂල් ලොක් අන්ලොක් වීම සිදු වෙන්නේ. ක්‍රෝලින් වලට තමයි ඩිෆරෙන්ෂල් ලොක් කරන් දෙන්නේ. ඩිෆරෙන්ෂල් ලොක් කළාම වාහනේ හොඳට ක්‍රෝලින් කිරීමේ හැකියාව වෙනවා. ලිස්සන්න කරන්නේ නැතුව රෝද හතරම එකම වේගයෙන් කැරකෙන නිසා ඉතින් ගොඩක් වටිනා ඒ පහසුකම මේ RC එකට ලබා දීලා තියෙන එක. ඉතින් මේ RC එක ගොඩක් ජනප්‍රිය වෙන්නත් හේතු වෙනවා ඒ පහසුකම. මෙන්න මේ විදිහට තමයි අපිට මෙයාගේ යටපැත්ත බලා ගන්න පුළුවන් වෙන්නේ. shaft drive දෙක තියෙනවා. differential වලට සම්බන්ධ වෙන shaft drive ටික මෙතන adjust වෙන විදිහට තියෙන්නේ. මේක suspension වෙනකොට ඔයගලන්ට පේන auto adjust වෙන විදිහට තියෙන දිග. ඉතින් මේ ලින්කේජ් දැන් කලින්ට වැඩිය ගණකම් වැඩි කරලා තියෙනවා කියලා ට්‍රැක්සස් සමාගම් පවසනවා. මේ ලින්කේජ් සෙට් එකෙන් තමයි මේ ඩිෆරෙන්ෂල් එක අල්ලන් ඉන්නේ. ඉතින් මම මෙහෙම තීදි පොඩ ඩ්‍රයිව් කරලා පෙන්නන්න. ඔන්න ඔය විදිහට තමයි යට සෙට් එක වැඩ කරන්නේ.
දැන් බලමු මොකද්ද මේ අච්චර වෙලා ගේපු portal excel කතන්දරය කියලා. ඉතින් මෙතන දැන් මම ඔයගලන්ට RC 2ක් අරගෙන තියෙනවා. මේ තියෙන අපේ TRX 4 එක, මේ තියෙන WLTOIS 10428 කියන RC කාර් එක. ඉතින් මෙතන දැන් මම ඔයගලන්ට මේ පෙන්වලා තියෙන දෙකේම ඉස්සරහා TRX 4 එක ඉස්සරහා වම් අත පැත්තේ රෝදය සහ WLTOIS එක ඉස්සරහා දකුණු අත පැත්තේ රෝදය තමයි දැන් පෙන්වලා තියෙන්නේ. ඉතින් portal excel කියන එකේ ඔයගලන්ට පේනවා ඇති මෙන්න මේක තමයි මේ differential එකෙන් එළියට එන excel එක. නමුත් මේ රෝදේ සවි වෙලා තියෙන ඒ excel එකට නෙමෙයි මෙතන යටින් යන වෙනම excel එකකට. නමුත් මේකේ කෙලින්ම differential එකෙන් එන excel එකට රෝදේ සවි වෙලා තියෙනවා. මම දැන් රෝද දෙකම ගලවලා පෙන්නන්නම් ඔයගලන්ට. ඉතින් දැන් ඔන්න ඔයගලන්ට හොඳට පේනවා ඇති කියලා මම හිතනවා. හොඳට පැහැදිලිව පේන්න මම පිටිපස්සට මෙන්න මේ විදිහට කාඩ්බෝඩ් එකක් දාගන්නම්. ඉතින් දැන් ඔයගලන්ට පේනවා මෙන්න මෙතින් මේ තියෙනවා differential එකෙන් එන excel එක. මේ excel එක හරිනම් මෙතනින් එළියට ඇවිල්ලා මෙතෙන්ට තමයි රෝදේ හයි වෙන්න ඕනේ. නමුත් මේ excel එකේ ඒගොල්ලෝ දැති රෝද භාවිතා කරලා මෙතන පල්ලයට අරන් මෙතනින් එළියට දීලා තියෙනවා. මේක එහෙම නැහැ. මේක කෙලින්ම මෙතන differential එකේ ඉඳන් එන excel එක කෙලින්ම ඇවිල්ලා මෙතනින් එළියට දීලා තියෙනවා. මෙතෙන්ට තමයි රෝදේ හයි වෙන්නේ. ඉතින් මෙන්න මේ සිස්ටම් එකට තමයි portal excel කියලා කියන්නේ. ඉතින් මේකෙන් වෙන විශේෂම දේ තමයි ground clearance එක වැඩි කරගන්න ගොඩක් උපකාරී වෙනවා. මේ කියන්නේ වාහනය උස ගොඩක්ම වැඩි කරගැනීමේ හැකියාව තියෙනවා මේ portal excel කතන්දරය නිසා. ඉතින් box එක ගැන විස්තර කියනකොට මම ඕගලන්ට කිව්වා torque twist eliminator කියලා සඳහන් කරලා තිබ්බා. ඉතින් ඒ කියන්නේ torque twist එක කියලා කියන්නේ වාහනේ අපි පිටත් කරනකොට pickup කරනකොට එන ගැස්සීම එහෙම නැත්නම් body roll එක body එක පාට ගැස්සෙන එක ඒ වගේ දේකට තමයි torque twist එක කියලා කියන්නේ. ඒක තව ගොඩක් ගැඹුරින් අර්ථ දක්වනවා. සරලව මේ දෙයට තමයි කියන්නේ. ඉතින් ටෝක් ට්විස්ට් එක අඩු වෙන විදිහට මේකේ මෙතනින් එන ඇක්සල් එකට පොඩි දති රෝදයක් සහ මේකට ලොකු දති රෝදයක් සවි කරලා තියෙනවා. ඉතින් එතකොට මේ ඇක්සල් එක ගොඩක් වේගෙන් කරකුණාට මේ ඇක්සල් එක ඊට සාපේක්ෂව හිමින් කරගන්නේ ඒ වගේම හොඳ වේට් එකක් එක්ක කරගන්නේ. ජවය ගොඩක් වැඩි, ස්පීඩ් එක අඩුයි, ජවය වැඩි. ඒ වගේම මේක ගිය බොක්ස් එකෙන් එන ගිය අනුපාතය සහ මේ රෝදවලදී ගිය අඩු කිරීමේ අනුපාතයත් එක්ක ගත්තාම වාහනයට හොඳ ශක්තියක් ඒ වගේම හොඳ ජවයක් තියෙනවා කියලා ට්‍රැක්සස් කම්පැනි එකෙන් සඳහන් කරලා තියෙනවා. සාමාන්‍ය RC එකකට වැඩිය ටෝක් ට්විස්ට් එක දෙගුණයකින් අඩු කරලා තියෙනවා කියලා තමයි ඒගොල්ලෝ සඳහන් කරන්නේ. ඉතින් වාහනය ගැස්සීමක් කිසිම දැඟලීමක් නැතුව හොඳ ස්මූත්ව ඉස්සරහට යන්න පුළුවන් කියලා තමයි ඒගොල්ලෝ සඳහන් කරන්නේ මේ ටෝක් ට්විස්ට් සිස්ටම් නිසා. ඒ කියන්නේ සරලව කිව්වොත් එහෙම හොඳ ජවයක් එක්ක හොඳ ටෝක් එකක් එක්ක බටර් වගේ ඉස්සරහට යන්න පුළුවන් මේ වාහනයට. ඉතින් මම දැන් ඔයගලන්ට අපේ මේ WLTOIS එකේ පෙන්වන්නම් මේ portal excel system එක නැතුව torque twist එක සාමාන්‍ය විදිහට තියෙන හැටි. ඔයගලන්ට පේනවා මේ ඇතුලේ තියෙන excel එකයි එළිය hex එකයි දෙකම එක වේගකින් තමයි කරකෙන්නේ. දැන් මම අපේ TRX 4 එක පෙන්වන්නම් ඔයගලන්ට. ඔයගලන්ට හොඳට පෙනේ කියලා මං හිතනවා. මෙයා කරගෙනකොට ඕගොල්ලෝ හොඳට බලන්න ඕනේ මෙන්න මේ ඇතුලේ තියෙන ඇක්සල් එකයි මෙන්න මේ එළියේ ඇක්සල් එකයි වේග දෙකකින් කරගෙන මෙයා හෙමින් කරගෙන මෙයා හයියෙන් කරගෙනවා. ඉතින් හොඳට බලන්න මේ එළියේ තියෙන ඇක්සල් එකේ නිල් පාට මාක් එක දිහා බලන් හිටියොත් හොඳටම තේරුම් ගන්න පුළුවන්. ඉතින් ඕගොල්ලන්ට පේනවා ඇතුලේ තියෙන ඇක්සල් එක ගොඩක් වේගෙන් කරගෙනවා. නමුත් එළිය තියෙන එක හිමින් තමයි කැඩගන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ගියර අනුපාතය අඩු කරමින් මෙයාගේ ටෝක් ට්විස්ට් එක අඩු කරලා තියෙන්නේ ඒගොල්ලෝ. එතකොට වාහනය ගැස්සීම ගොඩක් අඩු වෙනවා. ඉතින් ක්‍රෝලින් කරන අය දන්නවා සාමාන්‍යයෙන් වාහනේ යනකොට පෙරලෙන්න ඔන්න මෙන්න තියෙන අවස්ථා එනවා. ඉතින් එහෙම අවස්ථාවකදී අපි එකපාරට ඇක්සලරේට් කරනකොට වාහනේ ගැස්සුනොත් එහෙම ටක් ගාලා වාහනේ පෙරලිලා යන්න පුළුවන් හැකියාවක් එනවා. ඉතින් ඒ හැකියාව අඩු කරන එක තමයි මේගොල්ලෝ මේ කරලා තියෙන ටෝක් ට්විස් එලිමිනේටඩ් කියලා තියෙන්නේ ඒකයි. ඉතින් ඔන්න ඔය විදිහට තමයි portal excel සහ ওই ටෝක් ට්විස් එලිමිනේටඩ් කියන කතන්දරේ වෙන්නේ. ඔයගලන්ට හොඳට පැහැදිලි වෙන්නති කියලා මා හිතනවා. ඉතින් එන්න එහෙම තමයි මේ RC එකේ විස්තර වෙන්නේ. අපි කතා කළා සස්පෙන්ෂන්, පර්ෆෝමන්ස්, ඩිෆරෙන්ෂල් ලොක් අන් ලොක්, ට්‍රාන්ස්මිෂන් හයි ලෝ ඒ ඔක්කොම ගැන අපි කතා කළා. ඉතින් ඒ ටික ඔයගලන්ට හොඳට තේරෙන්නේ නැති කියලා මම හිතනවා. ඊට පස්සේ මම කියනවා මේකේ අප්ග්‍රේඩ්ස් ගැන.
අප්ග්‍රේඩ් සහ පයිස්සක ගැන දෙක එකට කියනවා. ඉතින් මෙයාගේ පයිස්සක් ගත්තොත් එහෙම රුපියල් 145,000ක් වගේ මුදලකට ඕගලන්ට RC Racing Hobby Shop එකෙන් බෙල්ලන්විල RC Racing Hobby Shop එකෙන් මෙයා මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. මම ස්ක්‍රීන් එකේ දාන්නම් ඒ විස්තරය, ඒ වගේම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඕගලන්ට කෝල් කරලා බලන්න පුළුවන්. ඉතින් වගකීමක් සහිතව ඕගලන්ට මේක ඒගොල්ලන් මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම අප්ග්‍රේඩ්ස් ගැන කතා කරොත් එහෙම වාහනේ මිල රුපියල් 145,000යි. ඒ වගේම ඕගලන්ට අවශ්‍ය නම් තව 145,000ක් වියදම් කරලා අප්ග්‍රේඩ් කරන්න පුළුවන්. ඒ තරම් ගොඩාක් අප්ග්‍රේඩ්ස් කරන්න පුළුවන් මේකට. ඕගලන්ට අවශ්‍ය නම් මෙතන ඉස්සරහට ඇත්ත ඩිෆෙන්ඩ් එකේ වගේ වින්ච් එකක් සවි කර ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම ඇත්ත ඩිෆෙන්ඩ් එකේ වගේ මේකේ කේබල් එක ඇදලා කොහරි ගහකට දාලා රිමෝට් එකෙන් බටන් එක ප්‍රෙස් කළාම වාහනේ ඇදිලා යන විදිහට සක්සන්න පවා හැකියාව තියෙනවා. ඒ වගේම මෙයාගේ මේ යට ගත්තාම මේ ඩිෆරෙන්ෂල් දැන් මේ යට කොටස් එහෙම ගොඩක් තියෙන්නේ ප්ලාස්ටික් වලින්, හાર્ඩ් ප්ලාස්ටික් වලින්. ඉතින් ඒ සියලුම දේවල් මෙටල් වලින් අප්ග්‍රේඩ් කිරීමේ හැකියාව තියෙන ඕගලන්ට. ඉතින් මේ මෙටල් වලින් අප්ග්‍රේඩ් කළාම මෙයාගේ බර තවත් වැඩි වෙනවා. එතකොට යට සෙට් එක ඔක්කොම බර වැඩි වුණාට පස්සේ මෙයාගේ ගුරුත්ව කේන්ද්‍රය තව ටිකක් පහළට එනවා. සාමාන්‍ය භෞතික විද්‍යා සංසිද්ධිය. ඉතින් එතකොට මෙයාගේ ස්ථායීතාවය තවත් වැඩි වෙනවා. ඉතින් ස්ථායීතාවය තව වැඩි වුණාම මෙයාට ගොඩක් පහසුවෙන් සහ ගොඩක් යන්න ගොඩක් අමාරුම තැන්වල වුණත් ක්‍රෝලිං කරීමේ හැකියාව වෙනවා. මෙයාගේ පර්ෆෝමන්ස් තව තව වැඩි වෙනවා. ඉතින් ඒකයි මම කිව්වේ ඔයගොල්ලන්ට 145,000කට අරන් තව 145,000ක් වියදම් කළා වුණත් මෙයාට අප්ග්‍රේඩ් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ලොකු මුදලක් තමයි. ඉතින් ගොඩක් ලොකු මුදලක් මේ හොබි එකේ හැටියෙම තමයි. ඒ වගේම අප්ග්‍රේඩ්ස් ගැන තව කතා කළොත් එහෙම මේ ලයිට්ස් එහෙම සියලුම දේවල් දාගන්න පුළුවන්. ඒ කියන්නේ හෙඩ් ලයිට්ස්, සිග්නල් ලයිට්ස්, පාකින්, බ්‍රේක් ලයිට්ස්, ඒ ඔක්කොම අප්ග්‍රේඩ් කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඊට අමතරව සවුන්ඩ් කිට් එකක් පවා දාගන්න පුළුවන් අපිට. ඒ කියන්නේ ඇත්ත ඩිෆෙන්ඩ් එකේ වගේම එන්ජින් සවුන්ඩ් එක සහ බ්‍රේක් සවුන්ඩ් ඒව ඇහෙන විදිහට සවුන්ඩ් කිට් එකක් දාගන්නත් පුළුවන්. එතකොට අපි මෙයා ඉස්සරහට යනකොට ඇත්ත වාහනේ වගේම එන්ජින් එක රේස් වෙලා ඉස්සරහට යනව ඇහෙනවා. එකපාරට බ්‍රේක් කළොත් එහෙම බ්‍රේක් සවුන්ඩ්ස් ඇහෙනවා. ඒ විදිහට ගොඩාක් අප්ග්‍රේඩ්ස් කරන්න පුළුවන් වාහනයක් තමයි TRX 4 එක කියන්නේ. Tamanට අවශ්‍ය පරිදි කස්ටම් අප්ග්‍රේඩ්ස් ගොඩාක් කිරීමට හැකියාව තියෙනවා. ඉතින් ඒ විස්තර ටික තමයි මට මේක ඔයගොල්ලන්ට කියන්න තියෙන්නේ. ගොඩක් හොඳ RC එකක්, හොඳ ක්‍රෝලින් ෆන් එකක් ගන්න පුළුවන්. ක්‍රෝලින් නම් ක්‍රෝලින්, නෝමල් ඩ්‍රයිවින් නම් නෝමල් ඩ්‍රයිවින් ඕන විදිහකට ගන්න පුළුවන් හැකියාව තියෙනවා. සාමාන්‍ය ස්පීඩ් එක ගත්තොත් එහෙම පැයට කිලෝමීටර් 30ක වගේ උඩරම ස්පීඩ් එකක් අපිට ගන්න පුළුවන් මෙයාගේ ඩිෆරෙන්ෂල් ෆුල් අන්ලොක් කරලා සහ 3S බැටරි එකක් යොදා ගනිමින්. ඉතින් ඔන්න ඔහම තමයි අපේ මේ ට්‍රැක්සස් TRX 4 එකේ විස්තර වෙන්නේ. ඔයගොල්ලන්ට හොඳ අවබෝධයක් එන්නේ නැති කියලා මම හිතනවා. ඉතින් ඒ වගේ මගේ අනෙක් වීඩියෝස් බලලා නැත්නම් දැම්ම channel එකට ගිහිලා බලන්න. RC ගැන ගොඩක් දේවල් දාලා තියෙනවා. ඒ වගේ මගේ channel එක තාම subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න කියලා ඉල්ලනවා. ඊට එහා පැත්තේ තියෙන bell icon එක click කරලා මන් දාන වීඩියෝ සෙවලෙම ඕගොල්ලෝ ගාවට ගෙන්න ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට තව මෙයාගේ photos ටිකක් බලා ගන්න පුළුවන් මගේ Facebook page එකට ගිහිල්ලා. මගේ Facebook page එකේ link එක පහල description එකේ දාලා තියන්න. ඒකෙන් ගිහිල්ලා ඕගොල්ලන්ට පුළුවන් page එකට like කරලා නැත්නම් like කරලා photos ටිකුත් බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් එහෙනම් RC ගැන මේ වගේම තවත් වීඩියෝකින් ඉස්සරහම සුබ දවසක්.